Hello, good morning travelers. අපි යන්න හිටින්නේ අද කුරුණෑගල දිස්ත්‍රික්කයේ සීමිත දියඇලි ප්‍රමාණයක් තියෙන්නේ. ඒ අතරින් ලස්සනම දියඇලක් කරන වදාකඩ දියඇල්ල බලන්න. වදාකඩ දියඇල්ලට බෑවැලැල්ල කියලාත් කියනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන්නේ දියඇලි සීමිත ප්‍රමාණයක්. ඒ අතරින් ලස්සනම දියඇල්ලක් තමයි වදාකඩ ඇල්ල කියන්නේ. වදාකඩ ඇල්ල පිහිටලා තියෙන්නේ පොතුහැර ප්‍රදේශයේ. අපි යන්න හිතන් ඉන්නේ අද වදාකඩ ඇල්ලට. මාත් එක්ක අද යන්න ඉන්නවා තරංගයයි යාළුවෝ දෙන්නෙකුයි. ඒ දෙන්න නිකන් දැන් මම මෙතනදලා ඉන්නවා. ලස්සන දියැල්ල කොහොමද පිහිටලා තියෙන්නේ කියලා බලන්න. වීඩියෝත් එක දිගටම රැඳී ඉන්න. මතක ඇතුව travel yamu YouTube channel subscribe කරන්න. subscribe කරලා නැත්නම් මතක ඇතුව අනිවාර්යෙන් bell icon එක click කරගන්න. bell icon එක click කරන්න වීඩියෝ එකක් දාපු ගමන් notification මාර්ගෙන් ගෙන්න ගන්න. ලස්සන දියැල්ල කොහොමද පිහිටලා තියෙන්නේ කියලා බලන්න. වීඩියෝත් එක දිගටම රැඳී ඉන්න එනවා. අපි දැන් ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ඔයාලත් එනවා නම් කුරුණෑගල ඉඳන් එනවා නම් කුරුණෑගල කොළඹ 6 පාරේ පොතුහැර පහුවලා කිලෝමීටර් 2ක් විතර එනකොට බුළුගොල්ල හන්දිය හම්බ වෙනවා. බුළුගොල්ල හන්දියෙන් වම් අත පැත්තට දාපුවාම බුළුගොල්ල ඒ හන්දියෙන් පාරේ කෙලින් මෙද්දි කිලෝමීටර් 2ක් විතර එද්දි කොළ දිව්‍යංගල පන්සල හම්බ වෙනවා. ඒ පන්සල පාස් වෙලා මීටර් 10ක් විතර ඉස්සරහට එද්දි වෑවැල පාර තියෙනවා. වෑවැල පැත්තට යන පාර. ඒ පාරේ කිලෝමීටර් 2ක් විතර එන්න ඕනේ මේ ස්ථානෙට. ඊට පස්සේ ඇවිල්ලා වෑවැල පන්සලට මෙහයින් වම් අත පැත්තට පාරක් තියෙනවා කඩයක් එක්කම. ඒ කඩේ ගාවින් බයික් එන වාහන ටික දාලා එන්න පුළුවන්. ගමේ කට්ටිය නම් කියයි මේක අවදානම් කියලා. ලස්සන ප්ලේස් එක පේනවා දිනවල. නේ. එන ඊළඟට එක දිගටම රැඳී ඉන්න. උඩට ඇවිල්ලා ඉන්නේ දැන්. තරංගය ඉන්නවා ඊට පස්සේ. තරංගය ඉන්නවා. ඒ රණෝ. අර බ්ලූටූත් එක්කෝ. ඇල්ලේ උඩටම ඉන්නේ අපි දැන් අපි. පට්ට ලොකේෂන් එක
ඇහෙනවද දන්නේ නැහැ මම. ඔයාලත් එනවා නම් ඉන්න පුළුවන්. අපි දැන් දියාල උඩටම ඇවිල්ලා ඉන්නේ. වෝටර් ජම්ප් දාන්න බෑ. වතුර අඩුයි. වතුර වැඩි කාලේ නම් වෝටර් ජම්ප් දාන්න පුළුවන්. දැන් මෙතනින් යන්න කියලා දන්නේ. ඔයාලත් එනවා නම් එන්න පුළුවන් ලස්සන ප්ලේස් එකක්. කියනවා දෙන්න ඊට පස්සේ. ලස්සන ප්ලේස් එකක්. ඔය උඩම දියැල්ල. මේ දියැල්ල උස මීටර් 3ක් කියලා තමයි කිව්වේ. ගැඹුර අඩි 6ක් 7ක් වගේ තමයි කියලා කිව්වේ. පල්ලෙහා තියෙන ඇල්ල දෙවෙනි ඇල්ලේ උස මීටර් 6ක් කියලා තමයි කියන්නේ. එතන ලොකු ගැඹුරක් නැහැ. මේක නම් ලස්සන ප්ලේස් එකක්. ආවට කමක් නැහැ. තාම කට්ටිය අතර ප්‍රසිද්ධ නැහැ මෙතන. ඇවිල්ලා ඒ දියන විදිහටම කියලා යන්න කියලා කියනවා අනාගත පරපුරට බලන්න කට්ටිය මේක ඉන්නවා. අපි Instagram ඉන්නවා. Instagram follow කරන්න. Facebook page එක like එකක් දාන්න. මතක ඇතුව YouTube channel එක subscribe කරන්න. කමෙන්ට්ස්ට share කරන්න. අපි දාන වීඩියෝ notification mark එකෙන් ගන්න bell icon එක click කරන්න. එහෙනම් තවත් travel video එකකින් ලබන සතියේ හම්බෙමු. Goodbye.